Hi foodies! ලැබුවා වූ 2022 අවුරුද්ද ඕගලන් හැමෝටම සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා අපි දෙන්නම මුළු හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. විශේෂයෙන්ම හැමෝගෙම බඩගින්න දුරු වෙන හැමෝටම බඩකට පුරා හොඳට රස කෑම කන්න පුළුවන් වෙන අවුරුද්දක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. මම දන්නවා මේ කාලේ තියෙන තත්ත්වෙත් එක්ක ඒක ටිකක් විතර බරපතල ප්‍රාර්ථනාවක්. හැබැයි ඉතින් මේ ප්‍රාර්ථනාවේ බරපතලකම වැඩි වෙනවත් එක්කම මං හිතනවා ඒකේ වටිනාකමත් වැඩි වෙනවා කියලා. 2022 අවුරුද්දේ මේ මුලින්ම අරන් එන්න හදන වීඩියෝ එක අපි වෙනදට සාමාන්‍යයෙන් කරනවා වගේ හොටෙල් එකක් ගැන, එහෙම නැත්නම් රෙස්ටුරන්ට් එකක් ගැන, එහෙම නැත්නම් අපේ ආතල් කිචන් එකේ උයන එකක් ගැන, එහෙම නැත්නම් මොකක්ම හරි කෑම එකක් හරි චැලෙන්ජ් එකක්වත් කිසිම දෙයක් නෙවෙයි. මේක අපි මෙච්චර කාලෙකට අපේ චැනල්ස් වලින් කරලා නැති විදිහේ වීඩියෝ එකක්. දැන් අපේ මේ වීඩියෝස් වල ස්වභාවය දැකලා ගොඩක් කට්ටිය ගොඩාක් කාලෙක ඉඳන් අපිට කියලා තිබ්බා, අදහස් ප්‍රකාශ කරලා තිබ්බා. චැරිටි දෙයක් කරන්න, නැති බැරි අය වෙනුවෙන්, දුප්පත් අය වෙනුවෙන්, කන්න නැති අය වෙනුවෙන් කෑම දෙන්න වගේ අදහස් ගොඩාක් ඇවිල්ලා තිබ්බා. ඉතින් මේක චෝදනාත්මක හා යෝජනාත්මක කියන දෙවිදිහටම මේ අදහස අපිට ආවා. හැබැයි අපේ වීඩියෝස් වල, අපේ මේ චැනල්ස් වල අරමුණුනේ ඔයාලට විනෝදාස්වාදයක් දෙන ගමන් කෑම ගැන, හොටෙල් ගැන, රෙස්ටුරන්ට් ගැන ඔයාලව දැනුවත් කරන එක. ඒක නිසා අපි සම්බන්ධ වෙච්ච කිසිම චැරිටි වැඩසටහනක් අපි මේ චැනල්ස් වලින් ප්‍රසිද්ධියේ පෙන්වුවේ නැහැ. ඒ කිසිම දෙයක් අපි සමාජගත කරේ නැහැ. ඒ හැමදේම අපි නිහඬවම කරපු දේවල්. නමුත් අපි හිතුවා 2022 අවුරුද්ද ලබන මේ මොහොතේ ගේන පළවෙනි වීඩියෝ එක විදිහට අපි කරපු චැරිටි වැඩක් ඔයාලට අරගෙන එන්න. මීට කලින් වෙන අය ඕගනයිස් කරලා තියෙන චැරිටි වැඩවලට අපි සම්බන්ධ වෙලා තිබ්බට අපිම ඕගනයිස් කරලා චැරිටි වැඩක් මීට කලින් අපි කරලා නැහැ. ඉතින් ඇත්තටම සබ්ස්ක්‍රයිබර්ස්ලා 10,000 වහම තමයි අපිට ලොකු ආසාවක් තිබ්බේ පුංචි අය වෙනුවෙන්, පුංචි ළමයි වෙනුවෙන් මොන හරි දෙයක් කරන්න ඕනේ කියලා. හැබැයි ඉතින් අපිට සබ්ස්ක්‍රයිබර්ස්ලා 10,000 උනේ කොරෝනා තියෙන කාලේ. ඒත් එක්කම දැන් සබ්ස්ක්‍රයිබර්ස්ලා 70,000යි. තාම කොරෝනා සිටුේෂන් එකත් එක්ක තමයි අපි ඉන්නේ. ඉතින් ඇත්තටම මේ කොරෝනා හින්දා තමයි අපිට මෙච්චර කල් මේක අපි ආස විදිහට කරගන්න හම්බුනේ නැත්තේ. ඉතින් කොහොම හරි දැන් මේ ටයිම් එකේ පොඩ්ඩක් රට හොඳ තත්ත්වයට හැරලා තියෙන හින්දා අපි හිතුවා මේ වගේ වැඩක් කරන්න ඕනේ කියලා පුංචි ළමයි වෙනුවෙන්. කොහොම හරි මේ කාලෙම තමයි මගේ හොඳම යාළුවා හසුන් අයියා ජපානයේ ඉඳන් ලංකාවට ආවේ. ඉතින් එයත් එක්ක මේ වැඩේ කිව්වහම ඇත්තටම එයත් ආස වුණා මේ වැඩේට සම්බන්ධ වෙන්නනේ. මේ වගේ වැඩක් කරන්න ඕනේ කියලා පළවෙනි පාරටනේ. පළවෙනි පාර මම කරලම නැහැ මෙච්චර කාලයකට. කියන්නේ අපිම ඕගනයිස් කරලා කරන පළවෙනි පාර. ඉතින් ඇත්තටම අපිට මුලින්ම ඕන උනේ මේ පුංචි බබාලාට, පුංචි අයට රහ කෑම වේලක් දෙන්න. කෑම බීම දෙන්න තමයි අපේ ආසාව උනේ. ඉතින් අපි තැන් කීපයක්ම හොයලා බැලුවා මේ අවස්ථාව. 6ක් විතර කතා කරලා 6කට විතර කතා කරා. ඒ තැන්වල මේ කොවිඩ් එකත් එක්ක පුංචි බාධක තිබ්බා. ඒත් එක්කම මේ අපි දැන් මේ වැඩේ කරපු තැන ගෑනු ළමයි තමයි ඔක්කොම 22 දෙනෙක් ඉන්නවා. 23 දෙනෙක්. ඔව් ගෑනු ළමයි 23 දෙනෙක් ඉන්නවා. ඉතින් ඒගොල්ලන් කැමති වුණා අපේ වැඩේට. ඒත් අර අපිට ඒගොල්ලන්ත් එක්ක එකතු වෙලා අර ලොකුවට නිකන් ඉවෙන්ට් එකක් විදිහට ඕගනයිස් කරන්න බෑ. මොකද තාම කොරෝනා ප්‍රශ්නේ පොඩ හරි තියෙන හින්දා. කොවිඩ් එකත් එක්ක ඒගොල්ලෝ ඇත්තටම මුලදී අකමැති වුණා. ඊට පස්සේ ඉතින් තේරුම් කරලා දීලා මෙහෙම මේ කියලා ඒගොල්ලන් කැමති වෙලා අපි ඉතින් මේ වැඩේ කොහොම හරි හොඳට අපි ආස විදිහටම අපිට කරගන්න හම්බ වුණා. ඒත් එක්කම දැන් මේ කෑම දෙන එක ඊට පස්සේ අපි ඒ තැනත් එක්ක කතා කරලා බලද්දි ගෑනු ළමයි 23 දෙනෙක් නේ ඉන්නේ. ඊට පස්සේ මෙයා කිව්වා ඉතින් ගෑනු ළමයිත් ඉන්නේ එකේ අපි මොන හරි ඇඳුම් අරන් දෙමු කියලා. මොන හරි තව ඒ ළමයිට අවශ්‍ය දේවල් ඔය පොඩි ඔය තියෙන්නේ කුණ්ඩ බෝල කරාබු ඔය වගේ අවශ්‍ය ඔය ගෑනු ළමයි ආස සුකුරුත්තා වැඩ කිඩ ගෑනු ළමයි ආසයින් ඉන්නේ දේවල් වලට. ඒ දේවල් වලට. ඉතින් ඒ හින්දා ඒ වගේ ඒවත් එකතු කරලා අපි ලස්සන වැඩක් කරා. ඉතින් ඒ විදිහට ඇඳුම් පැළඳුම් ඒත් එක්කම ගෑනු ළමයි ආස විදිහේ එක දේවල් දාපු තෑගි පාර්සලයකුයි ඒත් එක්කම පුංචි බබාලට ළඟ තියන් කන්න බොන්න පුළුවන් විදිහේ රස කෑම දාපු කෑම පාර්සලයකුත් එක්ක තමයි අපි ඒගොල්ලන්ට දවල් කෑම විදිහට සබ්මැරීන් ඒත් එක්කම ලාවා කේක් සහ බීම ජාති වලින් සංග්‍රහ කළේ.
හරි අපිට පුළුවන් මට්ටමින් මේ වැඩේ සාර්ථකව කරගන්න පුළුවන් වුණා කියලා අපි විශ්වාස කරනවා. දවස් අවසානයේදී ඒ ළමයින්ගේ මූණවල ඇඳිලා තිබ්බ හිනාව අපිට ඒකට හොඳ සාක්ෂියක් වුණා. ඉතින් ඒ හිනාමුසු මුහුණු අපිට ඔබට පෙන්වන්න විදිහක් නැහැ. මොකද ඔවුන්ගේ මුහුණු ඔවුන්ගේ අනන්‍යතාවයන් මේ වීඩියෝ එකක් වෙනුවෙන් ලෝකෙ ඉස්සරහා තියන්න අපි දෙන්නම කැමති නැහැ. චැරිටි කියන වචනේත් එක්ක ගොඩාක් කට්ටිය ඉස්සරහට දාගන්න තව වචන දෙකක් තමයි දුප්පත්කම සහ නැතිබැරිකම කියලා කියන්නේ. හැබැයි අපි විශ්වාස කරනවා දුප්පත්කම හෝ නැතිබැරිකම කියලා කියන්නේ කිසිම විදිහකින් නිදහසට කාරණයක් නෙමෙයි කියලා. මොකද මුකුත්ම නැති තැන ඉඳන් පටන් අරගෙන තමන්ගේ උත්සාහයෙන් කැපවීමෙන් මුළු ලෝකෙම ජය ගන්න මට්ටමට ගියපු අය අපි ඕන තරම් අහලා දැකලා තියෙනවා. ඒ කියන්නේ තමන්ගේ උත්සාහයෙන් ජය ගන්න පුළුවන් දේවල් දෙකක් තමයි මේ දුප්පත්කම සහ නැතිබැරිකම කියලා කියන්නේ. හැබැයි එතනින් එහාට ගිහිල්ලා ඇත්තටම තවත් කෙනෙක්ගේ උදව්වක් උපකාරයක් අවශ්‍ය වෙන අයත් ඉන්නවා. විශේෂයෙන්ම මෙන්න මේ වගේ පුංචි ළමයි. ඉතින් ඒ අය වෙනුවෙන් ඔයාලට කරන්න පුළුවන් මොනවම හරි දෙයක් තනියෙන් හරි කණ්ඩායම් වශයෙන් හරි ආයතනයක් වශයෙන් හරි සංවිධානයක් වශයෙන් හරි මොන විදියකින් හරි කරන්න පුළුවන් පොඩිම හරි උදව්වක් කරන්න පුළුවන් නම් මං හිතනවා ඒක උන්ට ලොකු උපකාරයක් වෙයි කියලා. ඉතින් එහෙනම් වෙනස්ම විදිහේ වීඩියෝ එකක් තමයි අපි මේ 2022 පළවෙනි වීඩියෝ එක විදිහට අපි ඔයාලට අරගෙන ආවේ. ඉතින් මේ සතියෙන් පස්සේ සුපුරුදු විදිහට අපේ කන බොන වීඩියෝස් අපි අරන් එන්න බලාපොරොත්තු වෙනවා. අපේ සුපුරුදු රූටින් එකට අපේ සුපුරුදු වීඩියෝස් ඔයාලට ලබන සතියේ ඉඳන් දැක ගන්න පුළුවන් වේවි. එහෙනම් ඉතින් හැමෝම පරිස්සමින් ඉන්න. අපි ආතල් එකේ ඉමු.